hello creators කොහමද? ඉතින් අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද community post එකක් හදන්න නිසා ඒක YouTube එකට upload කරන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එකෙන් සම්පූර්ණයෙන්ම ඔයාව ගයිඩ් කරනවා. මොකද ගොඩක් දෙනෙක් මගෙන් මේ වෙනකොට ඉල්ලලා තියෙනවා අයියේ කොහොමද community post එකක් නිර්මාණය කරගන්නේ Photoshop හරහා ඒ වගේම කොහොමද ඒක YouTube එකට community post එකක් upload කරන්නේ කියලා අහලා තිබ්බා. ඉතින් සම්පූර්ණ ගයිඩ් එක මම මේ වීඩියෝ එකේදී ඔයාලට දෙනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් මම මේ ඕපන් කරගත්තේ මගේ Photoshop එක ඉතින් මම මේ Photoshop එකේ භාවිත කරන version එක කිව්වොත් එහෙම 2022 ඊට පස්සේ මම Photoshop එක මේ විදිහට open කරගත්තට පස්සේ මට මෙන්න මේ විදිහට view page එකක් තමයි බලා ගන්න ලැබෙන්නේ. මෙතන මේ වගේ recent templates ඔයාලගේ බලා ගන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඔයා Photoshop එකට අලුතෙන් download කරගෙන install කරගෙන ආපු කෙනෙක් නම්. ඒ වුණාට ඔයාලට මෙන්න මේ වම් පැත්තේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා නිල් පාට box එකක් ඇතුලේ new file කියලා. ඉතින් අන්න ඒක ඔයා එකපාරක් click කරගන්න. click කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ වගේ view එකක් බලා ගන්න පුළුවන්කමක් ලැබෙයි. ඉතින් මෙතන තියෙන්නේ අපි recent භාවිතා කරපු template size. ඉතින් මෙතන දැන් මේකෙත් ඔයාට බලා ගන්න වෙන්නේ නැහැ. ඔයා Photoshop අලුතෙන් install කරගත්ත කෙනෙක් නම් මේ විදිහේ ඔයා පාවිච්චි කරපු templates නමුත් ඔයාට සකස ගන්න පුළුවන් මෙන්න මෙතන මේකෙන් පෙන්නනවා අපිට width එකයි height එකයි ඒ වගේම resolution එකයි. ඉතින් දැන් අපි හදන්නේ community post එකක්නේ. ඉතින් මම මෙතන මෙන්න මේ විදිහට මෙතන pixel size තියෙනකොට මෙතන 1024යි ඒ වගේම මෙන්න මෙතන height එකත් 1024යි type කරගන්නවා. මේ ඔක්කොම pixel size. ඒ වගේම resolution එක 500ක් දාගන්නවා. ඒ වගේම background color එක මෙන්න මේ විදිහට white තියාගන්නවා. color mode එක RGB color තියෙනවා. ඉතින් මේ ටික මේ විදිහටම තියෙද්දි මෙන්න මේ යටත් පෙන්නනවාට create කියලා. ඉතින් මේ create කියන එක දෙන්න. ඒ විදිහට create කියන එක දුන්නට පස්සේ ඔයාට මෙන්න මේ විදිහේ template එකක් නිර්මාණය වෙනවා. ඉතින් මෙන්න මේ sizes එක තමයි community post එකේ sizes එක. ඉතින් දැන් ඔයාට තියෙන්නේ මේ size එකේ frame එකේ ඇතුළේදී ඔයාට පේන්න ඕනේ community post එකක් විදිහට viewers කෙනෙක්ට පේන්න ඕනේ දෙයක් මේ size එකේ frame එක ඇතුලේ නිර්මාණය කරන එක. දැන් මම මේකට example එකක් විදිහට ඊටම සරලව මේකේ නිර්මාණය කරලා පෙන්නන්නම් community post එක. ඊට පස්සේ මම upload කරන විදිහ කියලා දෙන්නම් YouTube එකට. මෙතන අපිට බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා layer palette එකේ මෙන්න මේ විදිහට lock කරලා තියෙනවා මේ white background එක. ඉතින් මම මෙතන දැන් ෆොටෝ එකක් ගන්නම් මෙන්න මෙතන file කියන එකට ගිහිල්ලා මෙන්න මෙතන open කියන එකට ගිහිල්ලා මගේ laptop එකේ ඉතින් මගේ laptop එකේ මම save කරලා තියෙන තැනක ඔයාගේ desktop එකේ හරි කොහේ file එක හරි ඔයා save කරලා තියෙන තැනකින් ෆොටෝ එක select කරගන්න. ඉතින් මම මේ විදිහට මේ ෆොටෝ එක select කරගෙන මෙන්න මේ විදිහට Photoshop එකට ගන්නවා. මේ විදිහට ඔයාට PNG එකක් ඒ වගේම JPG එකක් මේ ඕනම එකක් ගන්න පුළුවන් Photoshop එක ඇතුළට. ඉතින් මම මේ විදිහට PNG එකක් තමයි ගත්තේ. ඊට පස්සේ මම මෙන්න මේ layer එක click කරලා layer palette එකට එනවා. layer palette එකට ඇවිල්ලා බලද්දි මෙන්න මෙතන තියෙන background එක විතරයි lock වෙලා. ඊට පස්සේ මම මේ ගත්ත photo එක මෙන්න මේ විදිහට drag and drop කරගන්නවා මේ white background එකට. ඊට පස්සේ මේ image එකට ගිහිල්ලා මෙන්න මේක මෙන්න මේ විදිහට drag and drop කරගන්නවා මගේ image එකට. background එකට මේ විදිහට දාගත්තට පස්සේ මම මේක කට් කරලා දානවා. ඊට පස්සේ ඔයාට පේනවා දැන් සාමාන්‍යයෙන් අපිට මේ white background එක සම්පූර්ණයෙන්ම වැහෙන්න වගේ මේ YouTube logo එක ඇවිල්ලා තියෙනවා. දැන් මේක අපි අඩු කරගන්න ඕනේනේ. ඉතින් මම කරන්නේ මෙන්න මේ විදිහට control එකයි T එකයි press කරගන්නවා. මේ layer palette එකේ මේ අපි දාගත්ත layer එකේ ඉන්නකොටම control එකයි T එකයි press කරගන්නවා. එහෙනම් press කරගත්තට පස්සේ අපිට පෙන්නනවා මෙන්න මේ විදිහට සීමාවක්. මේ සීමාවෙන් මෙන්න මේ විදිහට ඇදලා ගත්තාම අපේ image එක කුඩා කර ගැනීමේ හැකියාවක් ලැබෙනවා. ඊට පස්සේ මම enter key එක press කරගන්නවා. ඊට පස්සේ අවශ්‍ය size එකට මෙන්න මේ විදිහට ෆොටෝ එක තියෙනවා අපිට බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. හරි. දැන් ඔයා දන්නා Photoshop එකට image එකක් ගන්න කොහොමද? image එක අරගෙන Photoshop එකේ ගානට adjustment කරගන්නේ කොහොමද කියලා ඔයා දන්නවා. ඒකට ඔයාට control එකයි T එකයි press කරලා ඔයාගේ image එකේ size එක අඩු වැඩි කරලා වෙනස් කරලා හදා ගන්න පුළුවන්කම ඔයාට දැන් තියෙනවා. ඊට පස්සේ මම කියන්නම් කොහොමද ඔයා මේකේ text එකක් දාගන්න ඕනේ කියලා. ඉතින් ඔයාට පෙන්නනවා මෙන්න මෙතන වම් පැත්තේ tool bar එක. ඉතින් මෙන්න මෙතන තියෙනවා T අකුරක්. මෙන්න මේ T අකුර උඩ එකපාරක් ක්ලික් කරාට පස්සේ ඔයාලට පෙන්නනවා මෙන්න මේ විදිහට ටයිප් වෙනවා. ඉතින් දැන් මම මේ විදිහට ඒක උඩ
මෙහෙම සිලෙක්ට් කරගෙන මගේ white background එකට ඇවිල්ලා මම මේ විදිහට box එකක් නිර්මාණය කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පෙන්නනවා නේද මෙන්න මේ විදිහට අකුරු ටයිප් කරලා තිනවා. දැන් මේකේ නම් ඊටමත් කුඩා අකුරු තියෙන්නේ. ඉතින් අපිට ඒක බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතනින්. මෙන්න මෙතනින් අපිට size එක දෙන්න පුළුවන්. දැන් මම මෙතන මෙන්න මේ විදිහට ටයිප් කරගන්නම්කෝ. මම මෙතන 3 ටයිප් කරලා enter දෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා size එක වැඩි වුන්නේ නැහැ නේ. දැන් මම මේ විදිහට එකක් ටයිප් කරගන්නම්කෝ. හරි මම මේක ටයිප් කරගෙන මම මෙතනින් කලර් එකක් සිලෙක්ට් කරගන්නවා. මම මෙතනින් කළු පාට සිලෙක්ට් කරගෙන අකුරු වල කලර් එක මෙන්න මේ විදිහට මෙන්න මෙතෙන් ඇවිල්ලා ඔයාලට sizes වෙනස් කරගන්න පුළුවන් වාගේ අකුරු වල මෙන්න මේ විදිහට ඒ වගේම ඔයාලට මෙතනින් පුළුවන් ෆොන්ට් එක තෝරගන්න වාගේ අකුරු වල මම මේ විදිහේ ෆොන්ට් එකක් සිලෙක්ට් කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාලට මේකත් පුළුවන් control එකයි T press කරලා මෙන්න මේ විදිහට කැමති තැනකට අරයි යන්න. ඒ වගේම මෙන්න මේ විදිහට adjustment කරගන්න. හරි මම ඉතින් වැඩි දාලා මේ මගේ community post එක නිර්මාණය කරන්න යන්නේ නැහැ වීඩියෝ එක ඇතුළතදී. මොකද ඒකට ඔයාලගේ data ගොඩක් නාස්ති වෙනවා සහ කාලයක් ගත වෙනවා ඒ විදිහට edit කරන්න ගියොත්. ඉතින් මම සම්පූර්ණයෙන්ම ඔයාලට මේ විදිහට community post එක edit කරන විදිය පෙන්වන්න යන්නේ නැහැ. මොකද ඔයාලට ආවේනික විදිහට අනිවාර්යයෙන්ම edit කරගන්නවා කියලා මම දන්නවා. ඒක නිසා මම වීඩියෝ එකේ ඇතුළතදී මේ විදිහට දික් කරන්න යන්නේ නැහැ. මොකද ඔයාලගේ data ගොඩක් නාස්ති වෙනවා. ඒ නිසා මම මගේ community post එක නිර්මාණය කරලා ඉවර වෙලා ඔයාලට පෙන්නන්නම් කොහොමද YouTube එකට upload කරන්න කියලා. මේ තමයි ඔයාලා දකින්නේ මම නිර්මාණය කරගත්ත community post එක. ඊට පස්සේ දැන් ඔයාලට මේ පේන්නේ මම නිර්මාණය කරගත්ත community post එක. ඉතින් මම මේ community post එක දැන් මගේ YouTube channel එකට upload කරලා පෙන්නන්න. ඉතින් දැන් පෙන්නන්න කොහොමද YouTube channel එකට මේ community post එකක් upload කරන්න කියලා. ඔව් ඊට කලින් අපි create කරගත්ත මේ community post එක අපේ desktop එකට හරි අපේ file එකකට හරි save කරගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට කරනවා. ඔයාලගේ Photoshop එකේ මෙන්න මෙතන උඩ ෆයිල් කියලා ඇති. අන්න ඒක මත එකපාරක් ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ මේ යාටට යනකොට ඔයාලට පෙන්නනවා export කියලා. මේ export කියන එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. මෙන්න මේ විදිහට තියෙනවා export as කියලා. නැත්නම් ඔයාලට මේකට shortcut එකක් පාවිච්චි කරන්න පුළුවන්. Alt එකයි Shift එකයි Control එකයි W press කරලා ඔයාලට මෙන්න මේ විදිහට export as කියන එකට එන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ ලැබෙන window එක ඊට පස්සේ බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. මම මෙතන export කියන එක දෙනවා. ඒකලා මගේ මේ community post එක save වෙන්න ඕන තැන මම මෙතන file name එක දෙනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා save as type. ඉතින් මේක JPG එකක් විදිහට තමයි select වෙන්නේ. ඉතින් මෙතනින් save කියන එක මම දෙනවා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා අපේ මේ community post එක මෙන්න මේ විදිහට අපේ desktop එකේ save වෙලා තියෙනවා. හරි. එහෙනම් අපි දැන් බලමු කොහොමද මේක YouTube එකට community post එකක් විදිහට upload කරන්න කියලා. ඔයා මේ දකින්නේ කිසිම community post එකක් upload නොකරපු channel එකක්. ඉතින් ඔයත් upload කරලා නැත්නම් ඔයාට දැක ගන්න ලැබෙන්නේ මෙන්න මේ වගේ view එකක්.
ඉතින් දැන් අපිට මෙතන කොමියුනිටි පෝස්ට් එකක් විදිහට ඉමේජ් එකක් දාන්න පුළුවන්, ඉමේජ් පෝල් දාන්න පුළුවන්, ටෙක්ස්ට් පෝල් දාන්න පුළුවන්, ක්වයික් දාන්න පුළුවන්. මේ විදිහේ ඔප්ෂන් පහක් අපිට මෙතන බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඉතින් අපි යන්නේ ඉමේජ් එකක් දාන්න කොමියුනිටි පෝස්ට් එකක් විදිහට. ඉතින් මම ඉමේජ් කියන එක සිලෙක්ට් කරලා මෙන්න මෙතන select from your computer කියන එක සිලෙක්ට් කරනවා. ඒක ක්ලික් කරාට පස්සේ අපිට මෙතන අපේ ඩෙස්ක්ටොප් එකේ හරි අපේ ෆයිල් එක හරි තියෙන ඉමේජ් එක සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපිට කොමියුනිටි පෝස්ට් එකක් විදිහට ඉමේජස් 5ක් ඇතුළත් කරගන්න පුළුවන් කැමති නම්. ඒ කියන්නේ පහම දාන්න අවශ්‍ය නැහැ. එකක් වුණත් තියන්න පුළුවන්. ඉතින් තව එකක් ඕනනම් අර ඇඩඩ් ලකුණක් තිබ්බ එක ගාවට ගිහිල්ලා මෙන්න මේ විදිහට අපිට ඉමේජස් ඇතුළත් කරන්න පුළුවන්. මම අපෝ පෙන්නන ඉමේජ් එකක් ඇතුළත් කරලා මෙන්න මේ විදිහට ඔයා කැමති ඉමේජ් එකක් සිලෙක්ට් කරගන්න. හිතන්න දැන් ඉමේජ් එකේ මේ පේන ප්‍රිවිව් එක වෙනස් කරගන්න ඕනේ කියලා. මෙන්න මෙතනින් edit preview ගිහිල්ලා ඔයාට පුළුවන් ඉමේජ් එක view වෙන්න ඕන point එක මෙන්න මේ විදිහට select කරගන්න. ඒකල එයාට තියෙන save preview කියන එක දුන්නාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඒ විදිහට ඒ preview එක අපිට බලා ගන්න පුළුවන්කම ලැබෙනවා. ඉතින් image එක අවශ්‍ය නැත්නම් මේ විදිහට delete කරලා දාන්නත් අපිට හැකියාව ලැබෙනවා. ඒ වගේම මේ community post එකට මොකක් හරි වචනයක් type කරගන්න ඕන නම් සහ ඡේදයක් වල type කරගන්න තියෙනවා නම් මෙන්න මේ විදිහට ඔයාලා type කරගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඊට පස්සේ අපි මේක publish දාන්න ඕනේ. ඉතින් මේකට කරන්න තියෙන්නේ ඔයා මේ community post එකේ යටට එනකොට අපිට බලා ගන්න පුළුවන් වෙනවා post කියලා. ඉතින් මේ post කියන එක මත එකපාරක් ඔයා click කරගත්ත ගමන්ම ඔයාගේ මේ image එක community post එකක් විදිහට post වෙනවා.